මොකෝ කියන්නේ ගානවයි ගේමක් ජිකාද වඩින්න කියන්නේ ඉස්තරි සෑම් සර් දන්නේ මැජික් කාර්යයක් මැජික් කාර්යයක් මම දන්නවා මැජික් කාර්යයක් මාදව මහත්තයාගේ බොහොම හිත මිත්‍රේ මාදව මහත්තයාට කරදරයක් කිව්වහම කලබල වෙන මැජික් කාර්යයක් මට වෑන් එකක් පෙන්නලා මිනිහා අහනවා මගෙන් මේක හර්ස් එකක්ද ඇම්බියුලන්ස් එකක්ද කියලා අන්න එතෙන්දී මට මිනිහා ගැන සැකයක් ආවා දැන් කොහොම මිනිහා बटना ही तेने वो सकल सूर्य महत्त्यो मेका अरे नारद या के मो गेम कारे नहीं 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 मिनिया ये मेक किन्हीं नहीं मी मटे मिनिया वो हम बेल दिए नहीं माधव सर एक कलमाई ये क्या नहीं माधव सर ना अभी तो दिदान दे मेरे को लोग के कतुएला हैंगी लाइन ना ये मत किया नहीं अरे मटे नाम तेरी ने माधव सर ना ऐ नहीं करा निकला ऐतेतम माधव महत्याय कोडुएन नारदाय दिन्नम एक वगेन कोमद देन एक निमेनी मितन दीन प्रश्ने एक ऐत्त तमाय सर ए उनाट अपे प्रश्ने उत्तरेट मे प्रश्ने उत्तरे गोडक बलपानवा ऐत्तरम मे दिन्न एकम वगे उनी कोहोमद श्याम सर हितेन नद्द මේ දෙන්නගේ මොකක් හරි සම්බන්ධයක් තියෙනවා කියලා. එහෙමත් නැත්නම් මේ දෙන්න එක්කෙනෙක් කියන එක. සකල සූර්ය මහත්තයා මාව උස්සෝස්ස පොලේ ගහනවා නේ. එතමයි මට නම් දැන් මාව දෝදු විලා වගේ දැනෙන්නේ. කැප්ටන් සර්, කැප්ටන් සර්. කැප්ටන් සර්, කියන සර්. क्या क्या सर हाँ सर हाँ सर हाँ सर वीरों सर मात्र कहने आप क्या बोले बा हाँ ओ ओ तमसे आप ही आंदोलन नहीं इतने आप ही तमसे आंदोलन नहीं इतने हाँ हरे नहीं हाँ आप ही देंडा किसी पर संबंध या मेकर का नया किला क्यों होता हमारी सेने का टाइम मटाई तमसे लो दाव करने पड़ोगा प्रश्न मून आने जाती मनुष्य उत्तर दी पारिश्रमिक दैया किये द गाना सर लक्ष्य पाप दहाया पहलवा इटे वैडी नम बैंड बैंड सर मैं मम बीरमंस सर अरे सर अरे इन्ने किला पानी बिना क्यों सर हम दानवा मनुष्य हो මම දෙයම දන්නවා මං ඇව්වේ තමුන්ගේ කොන්තරත් එකේ ගාන කීයද කියලා නැස මේ මං එහෙම මේ කොන්ත්‍රාත් කරන මිනිස්සු නෙමෙයිස මං මේ අර මේ සර් අර මේ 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 මට ඇත්ත කියනවා මං අහන්නේ
මගේ දුවගේ ජීවිතෙත් එක්ක සෙල්ලම් කරනවට තමුසෙට කීයක් ලැබෙනවද කියලා. අනේ නෑ නෑ සර් මේ මම ඇත්තමයි කියන්නේ සර් මේ මේ පුංචි බිම් මට උදව් කරනවා උපකාර කරනවා සර් මම නෑ කියන්නේ නෑ සර් හැබැයි සර් මම මේ කාගේවත් කොන්ත්‍රාත් එකක් නම් නෙමෙයි සර් කරන්නේ. එහෙනම් තමුසෙ මොනවද කරන්නේ? दारू गुती नो सर द्वेक्द पुतेक्द द्वेक्स द्वेक ने एमना तमुं करुप में वरद्दट एक्को तमुं एमना नैत्तन तमुं गे दुव वंदी गेवन्न ओने तेरुनाद अने सर मगे दरुवा असरणयि सर हरि एमना मगे दुव मट गोडाक वाटिनो मगे दरुव बेरगंड मं करन्न पुलुवन् हेम देयक्म करनो बेरुना मे ओरे देरुवै දැන් තමයි වෙලාව. හරි. ඔහෙ එහෙ යනවා. ගිහිල්ලා මහඩෝගේ හැම ගිනුකෙම සල්ලි ගන්න ඕන. එන්න. ඌව නැටි කරලම දාන්න. හරි. හොඳ වැඩේ. පාලේ අංකල් ඔයයි මේට කියන්නේ මං කොල්ල කන්නේ කියලා. මේ මං කොල්ල කන්න දැන් නෑ. අනික මං කොල්ල කන එක හොඳ නෑ. යකෝ. අක්ක ගෙනත් දීපු වාසනාව. උඹට කටේ දා ගන්න බැරුව බිමට අල්ලන්න නහඩන්නේ. वाले अंकल मैं ही कोलंबा भी नाट्य करने के में तू मंकोल लगाने नहीं मेने नाट्य करने भी ले मंकोल लगाने का रीने मटे आड़े रे अपने काला कन्या के पीड़िया से मेहमान नाट्य करने डरो बाबा काला कन्या क्या को उधर ये वाले अंकल अम्मा को मैं एक र संबंध भी नहीं अम्मा को मैं एक र संबंध है बड़ा पटक अरे अंकल अम्मा जीवत करवाने साली और ना मैं ये दुख मान से ला ये साली अंबा कर ला दिन ना मैं इधर बैग माँग को लगा बस साली वाली अम्मा जीवत करवाने बहालो बुला लुआ वहाँ वीरिक के ना बैठा ही नहीं होटे होटे बैग उठे एक मटक दिया कहीं माँग बगे ना होटे टा है गाह कहीं नहीं किया एरोड दब पालिया आपके मारा पड़ी उदा हुआ कौन अद्धकीम गंड तो मुनमुना करांडी तांगी
මේක වැරදීමක්. මම දන්නවා මේක වැරදීමක් කියලා. ඒත් මට වැරද්ද නිවැරදි කරන්න ඕනේ. මේ හලෝ දැන්වත් පිළිගන්නවා තමුසේ ගතින් වෙලා තියෙන වැරද්දක් කියලා. එහෙම වුණොත් මට හරි පුළුවන් තමුසේ බේරගන්න මොන හරි කරන්න. නිරාශා. ඔය දන්නේ නැති වුණාට ලියනයි ලියන දේවල් ගැන ගොඩාක් හිතනවා. මිනිස්සුන්ගේ ශාරීරික වේදනාව මුලින් විඳිනවා. එහෙම විඳලා තමයි ඇය ලියන්නේ. කවුරුත් නැහැ. කවුරුත් නැහැ. වැඩ දෙක කරන්න බෑනේ. නේද? ඒක නිසා දැන් මේ යන්නේ. මොඩේ ඔය විකාර කතා නතර කරනවා. බලනවා. තමුසේ බේරගන්න මේ කොළඹ එකෙක් ඉන්නවද කියලා. හිට මං කොහොම හරි අත්තම්මව එක්කන් එන්න. ඇත්ත කියලා කොහොම හරි බේරෙන්න බලනවා. ओ कैप्टन सर क्या ने सर दें कैप्टन सर क्या ने माधव सर व पिन्ना नवा नांग मुदला कौन की रहा साली मैं कैप्टन सर साली ना तू आटा पैक का ढोलवा नहीं ने यहाँ पे रस्सा वे हैटी हों दे मंगे ना कथा कर ला सर टेबल में कॉल लग गया ना ओके सर दें बस आप होगा देखिए यार ने साकल सूर्य महत्त्व अभी समाव कोई ला देन लत ये आप इन साल ली लेने वाले समार देवल तीनों आस हैंगिंग गोलिम पालने कर गया ना बेरी देवल कोहमु ना तितिंग අද හවස් වෙනකොට මාධව සනාව එක්කගෙන පොලිසියට ගියේ නැත්නම් අර මිනිහා නිදහස් වෙනවා. චා. සබ් මොනවද කරන්නේ? මේ කවන්නේ කවන්නේ. දැන් කියන්නක බලන්න ඕගොල්ලන්ගේ බොසා. මේ වැඩේට කීයක් විතර ඉල්ලනවද? අනේ මන් දන්නේ නැහැ සර්. සර්මතු උදව්වක්වත් කරන්න බැරුව නෑනේ. ඒකේ ප්‍රශ්නයක් නෑ කොහොම වුණත් මේ වෙලාවෙත් දැන් ඔබතුමා අපිට කරන්න උදව්වක් නේ. නැයි අපිට දරා ගන්න පුළුවන් ගානක් නම් අවුලක් නෑ අපි ගෙවලා දාමු. ඔව් සර්. මිනිහා ආන්න කිව්ව නේද?
මගේ ගාන කීයද කියලා ඈ කැප්ටන් සර්ගේ අස්කම් මෙහෙ තිබ්බා වගේනේ චාලි මේ කැප්ටන් සර්ගේ අස්කම් ගොඩාක් ලොකුයි තේරුණාද කන් හොඳට ඇහෙනවා ඇස් හොඳට පේනවා කැප්ටන් සර් සෑම් සර් කියන්නේ මගේ හොඳම හිතවතෙක් ඒ වගේම ළඟම මිත්‍රේ හිතක් පපුවක් ඇති වැඩකරන්න බාර දීලා ඉවර වෙලා හිතවත්කම් පපුවේ උණුහුම් බලාපොරොත්තු වෙන්නේ මොඩියෝ තේරුණාද මේක හැංගීම් බර කතාවක් කැප්ටන් සර් හැංගීම් දැනීම් මරලා ඉන්න මිනිහෙක් මම මට මාඩෝ මාත්‍යා ගැන තොරතුරක් දෙන්න ඕන නම් ඒකට මට 50000ක් දෙන්න ඕන මොනවා 50000 50000 අයිසෙ මිනිහෙක් ඉන්න තැනක් කියන්නේ 50000 මේක හෙන්න ගන්න යාවරම මේමයි වැඩේ කෙරෙන්න ඕනේ නම් මට දැම්ම උත්තරයක් ඕනේ තේරුණාද මං අදාළ කෙනාගේ නම්බරේ දානවා ඒකට ඊසි කෑත් රුපියල් 50000ක් දාන්න ඕනේ සෑම් මාත්‍යා මොකද කියන්නේ දැම්ම පණවිඩේ කියන්නලු කැමති නැහැ කැමති කියනකො කැමති කියලා සර් මෙහෙන් කැමතිලු සර් හරි එහෙනම් මම දැන් ඊසි කෑෂ් කරන්ඩ නම්බරේ එවනවා ඒකට මුඩල් දාන්න මුඩල් දාපු ගමන් මම ආඩෝ මහත්තයා ඉන්න තැන කියනවා හොරේ හරි සර් ඔකේ සර් සකල සූර්ය මහත්තයාට මිනිහ හොඳටම විශ්වාසද මිනිහෙක්ගෙන් තව මිනිහෙකුට චරිත සාහිතිකයක් අරගෙන දෙන්න පුළුවන් කාලයක් නෙමෙයි මේක ඒත් මම සෑම් සර්ට කියන්නේ මට කැප්ටන් සර්ව විශ්වාසයි කියන එකයි අපිට සමා වෙන්න පුංචි බේබි මං හිතන්නේ ෆෝන් එක අපිට ආයි ඔයා ගන්න බැරි වෙයි කියලා. ඒක කොහොමද වෙන්නේ තුෂාර? තුෂාර දන්නවනේ මගේ ෆෝන් එකේ සරත්ගේ නම්බර් එක තිබ්බා. ඒ විතරක් නෙවෙයි වීරච්චගේ නම්බර් එකක් තිබ්බා. නිකන් හරි ඒ දෙන්නගේ නම්බර් දෙක කාට හරි ගියොත් ලොකු විනාශයක් වෙනවා. පුංචි පුංචි බේබි මන්න කියන්නේ පුංචි වේපි අපි ඔන්නෝ කාමත කළා දාන කාලේ හරි කියලා. අමත කළා දාන්න? මොනවද මේ ඔගොල්ලෝ කියන්නේ? මෙච්චර මේ ලේසියෙන් අමත කළා දාන්නද මම අච්චර අමාරුවෙන් සරත් මගේ ජීවිතේ ලං කරගත්තේ. මේ මේකයි පුංචි වේපි මේ මේ බකියා බම්බම් කියන තුෂාර මොනවද මෙතන වෙන්නේ කියනවා පුංචි බේබි මේ සේනකට මොනවද කියන්න තියෙනවද මම අනේ නෑ නෑ පුංචි බේබි මට නම් මුකුත් කියන්න නෑ මේ මේ ඒ වෙලාවේ තුෂාර ගැත්තේ තමයි ෆෝන් එක තිබුණේ පුංචි බේබි මේ ඇස් දෙකටම දැක්කා තුෂාර මාව තවත් අවුල් කරන්න නැතුව මට කියනවා මත් ෆෝන් එක කොහෙද තියෙන්නේ කියලා හොඳ වැඩේ නරක නෑ